අයුබෝවන්යාලුවනේ අද මම කතා කරන්නේ බිලියන 40කට වඩා ප්‍රේක්ෂක ආකර්ෂණයක් ලබාගත් ප්‍රේක්ෂකයන්ගේ බලාපොරොත්තු සුන් කර දැමු චයිනීස් ඩ්‍රාම එකක් ගැන. ඒ තමයි ප්‍රින්සස් ඒජන්ට්ස්. වාණිජමය වශයෙන් අතිශය සාර්ථකත්වයට පත්වන මේ ඩ්‍රාම එක 2017 වර්ෂයේදී හුනාන් ටීවී හරහා විකාශනය වුණා. මේ පළවෙනි එපිසෝඩ් එක 2017 ජූනි 5 රිලීස් වෙලා තියෙනවා. 2017 අගෝස්තු 1 තමයි අවසාන එපිසෝඩ් එක රිලීස් වෙලා තියෙන්නේ. යාළුවනේ ඓතිහාසික ක්‍රියාදාම ආදර කතාවක් වුණ ප්‍රින්සස් ඒජන්ට්ස් ඩ්‍රාමා එකේ අධ්‍යක්ෂකවරයා ඌජින් යුවන්. ලෙජන්ඩ් ඔෆ් චූ චියාවෝ කියලා හඳුන්වන මේ ඩ්‍රාමා එකේ එපිසෝඩ්ස් 58ක් තියෙනවා. මේ ලේකක ෂියාවෝ ෂියන් ඩොංවර් විසින් රචනා කළ ශිචු කා ගොන් හුයි ෆේයි නවල් එක පාදක කරගෙන සකස් කරලා තියෙනවා. මේ කතාවට පදනම් වෙන්නේ උතුරු වෙයිවල ව්‍යාකූල රාජ්‍ය පාලන කාලයක්. චු චියාවෝ ඇගේ මතකය අහිමි වුණ තැනැත්තියක්. රාජධානියේ වංශවත් තරුණයන් විසින් මෙහෙවන වහල් දඩයමේදී උරුකයන් සහ වහල් තරුණයන් සිටින්නේ එකම පිටියක. දුටු මතින් චු චියාවෝට එහෙම නැත්නම් ජියන් ෂියාවෝ ලියෝට කැමැත්තක් ඇති කරගත් යන් බේවල කුමාරයා යාන් ෂුන් ඇයව කිහිප විටක්ම බේරගන්නවා. නමුත් අවසානයේ මරණය අපියසම සිටියේදී ඇයව බේරගන්නේ එතැනට අහම්බෙන් පැමිණෙන UNU. ජීවිතේ බේරන චූචියාවව යලිත් වහල් සේවයට එකතු කරනවා. මෙහිදී ඇයට කාලයක් තිස්සේ ඇයව හදා වඩාගත් පවුලේ සහෝදර සහෝදරියන්ව මුණ ගැහෙනවා. ඒ සහෝදරියන්ගේ වගකීම් තමා මතරගත් ඇය යලිත් UNU ව හමුවන්නේ පලිගැනීමේ අදහසින්. දෙවියන්ගේ ඇස් එහෙම නැත්නම් රාජධානියේ වැදගත්ම ඔත්තු සේවයේ බාරව සිටින UNU ඇගේ පලිගැනීමේ අරමුණ පිළිබඳව දැන දැනත් ඇයව තමන්ගේ සේවිකාව කරගන්නවා. සිංග නමින් ඇයව හඳුන්වන ඔහු කොම්ෆු ඇතුළු ඔහුගේ සුවිශේෂී සටන් කුසලතා ඇයට උගන්වමින් ඇයට විශේෂ පුහුණුවක් ලබා දෙනවා. සිංග UNU අසල සිටියත් යාන් ෂුන් ඇය පිළිබඳව තම හැඟීම් අත්හැරගන්නේ නැහැ. තම රාජධානියට යාගත නොහැකිව චන්ගන්වල සිටින ඔහුට නොසිතූ අයුරකින් සිරභාරයට පත්වෙන්නට සිදුවෙනවා. මෙහිදී ඔහු අසලම රැඳී සිටිමින් ඔහුට ශක්තිය ලබා දෙන්නේ චූචියාව. ඔහුට නම් ඇය අජු. කොහොම වුණත් රාජධානියේ කුමරිය යුවන් චුවන් යාන් ෂුන්ට හදවතින්ම ආදරය කරනවා. එනිසාම ඇය චූචියාවට වෛර කරනවා කියන්නත් පුළුවන්. ඇගේ සොයුරා රජකුමර යුවන් සෝන් කියන්නේ චූචියාවට කැමති තවත් තරුණෙක්. තම සොයුරියගේ වෛරයෙන් නැති කිරීමට යුවන් සෝන් විවිධ උත්සාහයන් දැරුවත් චුවන් කුමරියගේ කේන්තිය විශාල සටනක් දක්වාම දුරදිග යනවා. මේ අතර යන්බේ සහ චන්ගන් රාජධානී අතර සටන් නැති කර ඒවායෙන් වාසි ලබා ගැනීමට තමයි ලියන් ප්‍රාන්තේ උත්සාහ කරන්නේ. ලියන් කුමරිය ඒ උදෙසා සේවයට කැප වූ අයෙක්. කොහොම වුණත් ලියන් ප්‍රාන්තේ කුමරා ෂියාව ෂි විවිධ අවස්ථාවල චූචියාවට උදව් කරනවා. වහල් භාවය නැති වුණ නිදහස් දේශයක්. යාළුවනේ මේක තමයි චූචියාවගේ සිහිනය. සිරා ඩස්සේ අනේක දුක් විඳ යාන් ෂුන්ගේ සිහිනේ ඊට වඩා හාත්පසින්ම වෙනස්. ඔහුට අවශ්‍ය වෙන්නේ නැතිවස්සේ පවුල වෙනුවෙන් පලි ගැනීම. කොහොම වුණත් ඔවුන් දෙදෙනා එකම මගක ගමන් කරනවා. ඔවුන් දෙදෙනාගේ සිහිනය නිටු වේවිද? චුවන් කුමරියගේ පලි ගැනීම සාර්ථක වේවිද? නිරන්තරයෙන් රාජධානිය වෙනුවෙන් වෙහෙසෙන සන්සුන් බුද්ධිමත් ආවෘත මිනිසා UNU සිංගගේ පලි ගැනීමට බඳුන් වේවිද? ලියන් ප්‍රාන්තේ කුමරියගේ අපේක්ෂාවන් ඉටු වේවිද? නිරන්තරයෙන් UNU විරුද්ධ ප්‍රයෝගකාරයා UN හොයයි කුමන පියවරක් ගනීද? මේ සියල්ල මැද්දේ මිනිසුන් මැරීමට ඝාතකයන් පුහුණු කරන මරණීය කඳවුර ඉලක්ක කරන්නේ කාවද යන්න සැක සහිතයි. ඒ වගේම විශාල අභ්‍යන්තර ශක්තියක් දෙන චූචියාවෝගේ අනන්‍යතාවය ඇයට පවා ප්‍රහේලිකාවක්. යාළුවනි මේ සියලු ප්‍රහේලිකාවන් මනාව ගලපමින් ලස්සනට ගලා යන කතාවක් තමයි ප්‍රින්සස් ඒජන්ට්ස් කියන්නේ. කොහොම වුණත් අවසාන එපිසෝඩ් එකේදී සියලුම ප්‍රේක්ෂකයන් අන්දමන් දූ බව නොඅනුමානයි. ඒ සියල්ලන්ගේම බලාපොරොත්තු කඩකිරීමක් වගේ. සාමාන්‍යයෙන් වෙනස් අනපේක්ෂිත අවස්ථාවකින් අවසන් වූ මේ ඩ්‍රාමා එක තවමත් ප්‍රේක්ෂකයන්ට හොඳ මාතෘකාවක් බව කිව යුතුමයි. කුටු පාය මාර්ග, කුරිරු පාවාදේ, පලි ගැනීම අතරතුර මිත්‍රත්වය, විශ්වාසය, ආදරේ ගොඩනැගෙන ලස්සන කතාවක්. මේ සිංග එහෙම නැත්නම් චූචියාවෝ ලෙස ජනප්‍රිය නිලි චෝලීන් රංගනයෙන් දායක වෙනවා.
UNU ලෙස ජනප්‍රිය නළු ලින්ගන් ෂින් චරිත නිරූපණය කරනවා. ඒ වගේම ජාන්ෂුන් ලෙස දෝෂියා හෝත් චුවන් කුමරිය ලෙස ලී චිනුත් ප්‍රධාන චරිතවලට එක් වෙනවා. ඉතින් යාළුවනේ චීනයේ පමණක් නෙවෙයි මැලේසියාව, සිංගප්පූරුව, තායිලන්තය, මෙක්සිකෝව, පේරු, කොලොම්බියා වැනි රටවලත් විකාශනය වුණ ඉහළම ජනප්‍රියතාවයක් ලැබූ ප්‍රින්සස් ඒජන්ට්ස් බලන්න වටින ලස්සන ඩ්‍රාමා එකක් කියලා ඔයාලට යෝජනා කරන ගමන්ම අදට නවතිනවා. මේ වගේ තවත් ලස්සන ඩ්‍රාමා එකකින් ආයෙත් හමු වෙමු. ඒ වගේම මේ ලස්සන කතා ගැන විස්තර දැනගන්න අපි channel එක subscribe කරලා දිගටම දැහැන සමග රැඳී සිටින්න. හැමෝටම ස්තුතියි.